මට ඕවා කියලා වැඩක් නැහැ. මම කොහෙට හරි යවන්න මේ මිනිහගේ ජරා වැඩ ගැන පොඩි එකා තාම දන්නේ නැහැ. ඔයා ගියොත් මම එයාට මොනවද කියන්නේ? මොන හරි කරන්න මං වෙනුවෙන් නැත්තම් මම මැරෙනවා. ඇයි ඔයා මට මෙහෙම වද දෙන්නේ? ඇයි ඔයා මට මෙහෙම වද දෙන්නේ? ඔයාට පේන්නේ නැද්ද මගේ වේදනාව? අන්න අර සතා එනවා. මේ ඇද්ද මාමේ? කතාවේ කොටස් ටික තමයි ওই විදිහට මම ගෙනාවේ. ඉතින් තාමත් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම ගිහින්නේ සංවාද එක්ක කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා. තාමත් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඔයාගේ යාළුවන්ට share කරන්න. මම උමේෂ් ප්‍රියංකර chat. මට ඕවා කියලා වැඩක් නැහැ. මට ඕවා කියලා වැඩක් නැහැ. දැන් ඔයා හොඳටම හිතලා බලන්න. දැන් කෙනෙක් ඔයාලට ප්‍රශ්නයක් කියනවා. ඒ කියන්නේ යාගේ ප්‍රශ්නයක් කියනවා. එයාගේ ප්‍රශ්නේ කිව්වට ඒ ප්‍රශ්නෙට උත්තරේ ඔයා ගාව නැහැ. ඉතින් එහෙම වුණාම ඔයා කියනවනේ මට ඕවා කියලා වැඩක් නැහැ. මට ඕවා කියලා වැඩක් නැහැ. There is no use in telling me. There is no use in telling me. No use කියලා කියන්නේ වැඩක් නැහැ කියන එක. No use in telling me. මට කියලා වැඩක් නැහැ. There is no use working with him. එයාත් එක්ක වැඩ කරලා වැඩක් නැහැ. There is no use for wishing things you can't have. ඔයාට ලබා ගන්න බැරි දේවල් ගැන ප්‍රාර්ථනා කරලා වැඩක් නැහැ. දේවල් ගැන හිතලා වැඩක් නැහැ. telling කියලා කියන්නේ කියනවා. telling කියනවා. ඔයා ඉන්න තැන ඔයාට ප්‍රශ්න ගොඩයි නා. ඔයා හිතන්නකෝ දැන් ගෙදර ඉන්නේ කියලා. ගෙදර නම් මොනවාම හරි ප්‍රශ්න ගොඩක් මොනවාම හරි අගහිඟකම් තියෙනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එහෙම දරුවෙට කියන්න පුළුවන් අම්මේ මාව මෙහෙන් කොහේ හරි යවන්න. අම්මේ මෙහෙන් මාව යවන්න. කොහේ හරි තැනකට මට හොඳින් ජීවත් වෙන්න පුළුවන් තැනක අම්මේ මාව යවන්න. Send me away. Send me away. Send me away. send කියලා කියන්නේ යවනවා. send යවනවා. away කියලා කියන්නේ පිටතට. වෙන කොහෙට හරි කියලා හිතන්නකෝ. වෙන කොට හරි මං කියලා කිව්වේ. මේ මිනිහගේ ජරා වැඩ ගැන පොඩි එකා තාම දන්නේ නැහැ. පොඩි එකා තාම දන්නේ නැහැ මේ මිනිහගේ ජරා වැඩ ගැන. Little one is not aware of this man's evil deeds. Little one is not aware of this man's evil deeds. little one පොඩි එක්කෙනා little one පොඩි aware of කියලා කියන්නේ දැනුවත් වීමක් තියෙනවා කියන එක. ඒතකොට is not aware of කියලා කියන්නේ දැනුවත් වීමක් නැහැ. I am not aware of these things කියලා කියන්නේ ඒ කියන්නේ අපි මම මේ ගැන මේ දේවල් ගැන දැනුවත් වීමක් නැහැ. මනුස්සයාගේ evil deeds කියලා කියන්නේ නරක ක්‍රියාවන්. evil deeds නරක ක්‍රියාවන්. ඔයා ගියොත් මම එයාට මොනවද කියන්නේ? If you leave, what will I tell him? If you leave, what will I tell him? You leave ඔයා යනවා. If you leave ඔයා ගියොත්. Tell him එයාට කියනවා. I tell him මම එයාට කියනවා. Will I tell him එයාට කියනවද? What will I tell him මම මොනවද එයාට කියන්නේ? මං වෙනුවෙන් මොන හරි කරන්නේ නැත්තම් මම මැරෙනවා. මමම මැරෙනවා. Do something for me or I will kill myself. Do something for me or I will kill myself. Do something for me මොනවා හරි කරන්න මං වෙනුවෙන්. something කියන්නේ මොනවා හරි. Do something for me මොනවා හරි කරන්න මං වෙනුවෙන්. I will kill myself කියන්නේ මම මැරෙනවා. මැරෙනවා කියලා කියන්නේ වෙන කවුරුත් එයාව මරනවා නෙමෙයි. එයා විසින්ම මැරෙනවා. එයා අපි කියන්නේ අර බෙල්ල වල දාගෙන මැරුණා කියලා කියනවා. මස බීලා මැරුණා කියලා කියන්නේ ඒ වගේ. ඒ කියන්නේ තමා විසින්ම මැරෙන එක ගැන තමයි කියන්නේ. තමන්ම තමන්ගේ ජීවිතේ නැති කරගන්න එක. ඇයි ඔයා මට මෙහෙම වද දෙන්නේ? Why do you torment me so? Why do you torment me so? torment වද දෙනවා, කරදර කරනවා. අම්මා කෙනෙක් දැන් දරුවෙක් නොමග යනවා කියලා කියන්නේ කොහේ හරි මෙහි ඇවිදිනවා. අම්මා කියන දෙයක් අහන්නේ නැද්ද? ඇයි දරුවෝ මට මෙහෙම වද දෙන්නේ? කියලා අම්මා කියනවා නේද? ඔයාට පේන්නේ නැද්ද මගේ දුක, මගේ වේදනාව, මගේ කරදරේ, මගේම කරදරේ? Can't you see my own torment? Can't you see my own torment? ඔයාට පේන්නේ නැද්ද? Can't you see? දැන් එහා පැත්තෙන් කිව්වා නේද? ඇයි මෙහෙම මට වද දෙන්නේ කියලා. ඒක නිසා තමයි මෙයාත් රිපීට් කරන්නේ ආයෙත් කියන්නේ. එතකොට එයාට වගේ මටත් ඒ කරදරේ දුක තියෙනවා කියන එක. ඒක නිසා තමයි my own කියන කොටස දාලා තියෙන්නේ. මගේම මේ මගේ. අන්න අර සතා එනවා කියලා කියන්නේ දැන් මිනිස්සුયો තියෙනවනේ සත්තු වගේ හැසිරෙන.
අන්න ඒක නිසා තමයි මෙහෙම කියන්නේ. අන්න අර සතා එනවා. අන්න අර තිරිසනා එනවා. That animal is coming. That animal is coming. ඇනිමල් සතා ඇනිමල් සතා කම් එනවා කමින් එනවා. මේ ඇද්ද මාමේ මේ ඇද්ද මාමේ. Is this enough, uncle? Is this enough, uncle? දැන් පොඩි ළමයිට මොකක් හරි වැඩක් පැවරුවා කියලා හිතන්නකෝ. දැන් මේ වැඩක් පැවරුවම කොහොම හරි ඒ ළමයට ඇති දැන් වැඩ කරලා. ඒ කියන්නේ මහන්සි. ඊට පස්සේ මාමගෙන් අහනවා මාමේ මේ ඇද්ද මාමේ මේ කරා ඇද්ද මට මහන්සි. ඉනෆ් කියලා කියන්නේ ඇති. ඉනෆ් ඇති. අංකල් මාමා මගේ මේ 43 වෙනි ලෙසන් එක. ඉතින් මේ එකේ ඉඳලම 43 42ක් දක්වා නැටඹුවා නම් ඔයාට ගොඩක් දුරට මේ වෙනකොට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් වෙලා තියෙන්න ඕනෙමයි. හේතුව තමයි ඔයා දැන් බස් හෝල්ට් එක හිටියත් රණ්ඩුවක් වෙන තැනක හිටියත් ඒ වගේම රෙස්ටෝරන්ට් එකේ ගිහිල්ලා කෑම ගන්න විදිය ගැන කතා කරන්න ඕනකුණත් ওই අවස්ථා පොඩ්ඩ එකතු කරගෙන මේ 42 දක්වාම ඇවිල්ලා තියෙනවනේ. ඉතින් දවසකට එක ගානේ එක වීඩියෝ එකේ තියෙන දේවල් ටිකක් පාඩම් කරගත්තත් ඔයාලට දවස් 42ක් ඇතුළත ගොඩාක් ප්‍රමාණයක් දැනුමක් වගේ එනවනේ. ඉතින් වීඩියෝ ටික ඉවර වෙනකම්ම බලන්න. මොකද මේ වගේ තියෙන කිසිම දෙයක් ඔයාලට විසි කරන්න ඕන දේවල් නෙමෙයි අත්‍යවශ්‍යම දේවල්. හේතුව ගොඩක් ඔය YouTube channel තියෙනවා නළු නිලියන්ගේ හනිමූන් එකට යන ඒවා. එතකොට පොඩි ළමයි නලවන ඒවා. ඒ වගේ දේවල් බලනවා සාමාන්‍යයෙන් 30 40000ක් එක පැයට දෙකට. ඉතින් ඒවා අනවශ්‍ය දේවල් නෙමෙයි. ඉතින් ආස කෙනෙක් බලන්න කැමතියි. ඉතින් සාමාන්‍ය අලෙලි කියන්නේ ඕගොල්ලෝ ආදරය කරන කට්ටියනේ. මම මේ කියන්නේ ඕගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න දෙයක්. ඉගෙන ගන්න දෙයක් කියන්නේ ඔයාට. ඒ නළු නිලියෝ හරි ඒ වගේ පුද්ගලයෝ ඒගොල්ලන්ගේ ජීවිතය ඒගොල්ලෝ හදාගෙන තියෙන්නේ. ඔයාලට තේරෙනවා ඉතින් මම මේ කියන්නේ මොකක්ද කියලා. ඒගොල්ලන්ගේ ජීවිතය ඒගොල්ලෝ හදාගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේ අර අනවශ්‍ය දේවල් වලට මේ ගත කරන කාලේ අත්‍යවශ්‍ය දෙයකට මම කියන්නේ අධ්‍යාපනික වැඩසටහනකට යොමු කරනවා කියන්නේ තමන්ගේ ජීවිතය හැදෙනවනේ. ඕන තැනකට ගිහලා කතා කරන්න පුළුවන්. ඒකයි මම මේ වාට කියන්නේ. වීඩියෝ එක ඉවර වෙනකම් බලුවට බොහොම ස්තුතියි.